අයිබෝවන් ප්‍රවෘත්ති මැදිරියේ සිට මම සඳුනි ලියනාරච්චි. ප්‍රථමයෙන් අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත. රට ගොඩනැගීමට එක්වන්න අගමැති ඉල්ලයි. පොහොර ආනයනයට ඩොලර් මිලියන 55. මන්ත්‍රී පුරාපාඩුවට ව්‍යාපාරික ධම්මික පෙරේරා නම් වේ. රාස මාණික්‍යම්ට අගමැතිගෙන් සැර ප්‍රතිචාරයක්. අගමැති සහ මාධ්‍ය ආයතන හිමිකරුවන් අතර පැවති සාකච්ඡාව පිළිබඳවයි ප්‍රථමයෙන් අවධානය. මහජන බැංකුවේ People's Remittance වාසි කෝටියයි එවන්නයි දිනන්නයි. වගකීම් සහගත වාර්තාකරණයක් අනුගමනය කරමින් පවතින තත්ත්වය පිළිබඳව සැබෑ චිත්‍රයක් ඉදිරිපත් කිරීමට රජයට සහාය වන ලෙස අග්‍රාමාත්‍යවරයා මාධ්‍ය ආයතන හිමිකරුවන්ගෙන් ඉල්ලීමක් කළා. අග්‍රාමාත්‍යවරයා මෙම ඉල්ලීම සිදු කළේ ඊයේ පස්වරුවේ මෙරට මාධ්‍ය ආයතන හිමිකරුවන් සමග පැවති සාකච්ඡාවකට එක්වෙමින්. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති මෙම සාකච්ඡාවට මෙරට රජයේ හා පෞද්ගලික මාධ්‍ය ආයතන හිමිකරුවන් රැසක් එක්ව සිටි අතර ඊට හිටපු අමාත්‍ය එක්සත් ජාතික පක්ෂ නියෝජ්‍ය නායක රුවන් විජේවර්ධන හා හිටපු අමාත්‍ය එක්සත් ජාතික පක්ෂ ජාතික සංවිධායක සාකල රත්නායක යන මහත්වරුන්ද සහභාගී වී සිටියා. අග්‍රාමාත්‍ය කාර්යාලයේදී මෙම සාකච්ඡාව පැවැත්වුණේ. මෙහිදී අග්‍රාමාත්‍යරාගේ ජ්‍යෙෂ්ඨ ආර්ථික උපදේශක ආචාර්ය RSH සමරතුංග මහතා රටේ ආර්ථික පිළිබඳ මාධ්‍ය ආයතන හිමිකරුවන් දැනුවත් කර සිටියා. මේ මාස අවසන් වන විට IMF සමග කාර්ය මණ්ඩල මට්ටමේ එකඟතාවයකට එළඹුණු ඇතැයි තමන් බලාපොරොත්තු වන බවයි මෙහිදී අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පැහැදිලි කර සිටියේ. පවතින ආහාර හිඟය හේතුවෙන් තමන් රට තුළ ආහාර සුරක්ෂිතතා වැඩසටහනක් දියත් කරන බවද අග්‍රාමාත්‍යරයා ප්‍රකාශ කළා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා වැඩිදුරටත් සඳහන් කළේ ආහාර සුරක්ෂිතතා වැඩසටහන තුළින් ආහාර වේල් 3ක් ලබා ගැනීමට නොහැකි ජනගහනයෙන් 10%කට නොමිලේ ආහාර ලබා දීමට රජයට හැකි වනු ඇතැයි බලාපොරොත්තු වන බවයි. මෙහිදී අග්‍රාමාත්‍යරයා මාධ්‍ය හිමිකරුවන්ගෙන් ඉල්ලා සිටියේ රටේ පවතින තත්ත්වය පිළිබඳ සැබෑ චිත්‍රයක් ඉදිරිපත් කිරීමට රජයට සහාය වන ලෙසයි. එමෙන්ම අවශ්‍ය විටක මාධ්‍ය විසින් රජයට වග විය යුතු බවත්, නමුත් ඒ සමගම වගකීම් සහගත වාර්තාකරණයක් අනුගමනය කරන ලෙසත් අග්‍රාමාත්‍යරයා මෙහිදී ඉල්ලා සිටියා. මාධ්‍ය හිමිකරුවන් පවතින තත්ත්වය සම්බන්ධයෙන් ප්‍රශ්න කළ අවස්ථාවේදී අග්‍රාමාත්‍යරයා පැහැදිලි කරේ ආර්ථිකයට සිදුවී ඇති හානිය නිසා එහි ප්‍රතිඵල රටට විඳීමට සිදු ඇති බවයි. කෙසේ වෙතත් රාජ්‍ය මූල්‍ය සහ සැපයුම් ආධාර ලබා දීම තුළින් බලපෑම අවම කිරීමට උපරිම උත්සාහයක් ගන්නා බවයි අග්‍රාමාත්‍යරයා පෙන්වා දුන්නේ. සමාජ අංශයේ සහාය සඳහා රුපියල් බිලියන 200ක මූල්‍ය ආරක්ෂණ ජාලයක් රැස් කරමින් සිටින අතර ජපානයේ විශ්වාසය යලි ඇති කර ගැනීමට සහ ඔවුන්ගේ සහයෝගය ලබා ගැනීමට ජපානයේ සමග සාකච්ඡා කරමින් සිටින බව අග්‍රාමාත්‍යරයා තවදුරටත් පැහැදිලි කර සිටියා. බොහෝ රටවල් ආහාර සහ වෛද්‍ය සැපයුම් සඳහා ආධාර ලබා දෙන නමුත් කිසිදු රටක් නොමිලේ ඉන්ධන ලබා දීමට පියවර නොගන්නා බවත් අග්‍රාමාත්‍යරයා මෙහිදී පෙන්වා දුන්නා. ඉදිරි මාස කිහිපය තුළ රට ගොඩනැගීමට මාධ්‍ය ආයතනවල සහාය මත විශ්වාසය තබන බවද අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා මෙම සාකච්ඡාවේදී වැඩිදුරටත් අවධාරණය කර සිටියා. මේ අතර මුදල් අමාත්‍යාංශයේ ලේකම් එම් සිරිවර්ධන මහතා අද ඉන්දිය එක්සිම් බැංකුව සමග ඩොලර් ණය මාර්ගයක් ලබා ගැනීමේ ගිවිසුමකට අත්සන් තැබුවා. යද වගාකන්නේ ශනික යූරියා පොහොර ඉල්ලුම සපුරාලීම සඳහා මෙට්‍රික් ටොන් 65000ක යූරියා පොහොර ආනයනය කිරීම සඳහා ශ්‍රී ලංකා රාජ්‍ය ඉන්දිය රජයෙන් ණය පහසුකම් ඉල්ලා සිටියා. එම ඉල්ලීමට ප්‍රතිචාර වශයෙන් ඉන්දියාවෙන් යූරියා පොහොර මිලදී ගැනීම සඳහා ඩොලර් මිලියන 55ක ඩොලර් ණය මාර්ගයක් පිරිනැමීමට ඉන්දිය රාජ්‍ය එකඟ වුණා. ගිවිසුම අත්සන් කිරීමේ අවස්ථාවට අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ ශ්‍රී ලංකාවේ ඉන්දිය මහ කොමසාරිස් H.E. ගෝපාල් බක්ලේ මහතාද සහභාගී වුණා. එමෙන්ම කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීර මහතාද ඊට එක්ව සිටියා. රට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍යවල උග්‍ර හිඟයකට මුහුණ දී සිටින බැවින් ජනතාවගේ ආහාර සුරක්ෂිතතාවය තහවුරු කිරීම තම ප්‍රමුඛතාවයේ බව අග්‍රාමාත්‍යරයා මීට පෙර පෙන්වා දුන්නා. මෙම ණය පහසුකම ඉදිරි යලකණ්ඩය සඳහා යූරියා ලබා ගැනීම සහතික කිරීමට උපකාරී වනු ඇතේ. මහජන බැංකුවේ People's Remittance වාසි කෝටියයි එවන්නයි දිනන්නයි. ගෙදරදී පිටතදී එකම එක සමදියාවකට SLT Mobitel දෙමළ ජාතික සංධානයේ පාර්ලිමේන්තු මන්ත්‍රී ශානක්‍යම් රාසමාණික්කම් මන්ත්‍රීවරයා පසුගිය 20 වෙනිදා පාර්ලිමේන්තුවේදී සිදු කළ ප්‍රකාශයක් සම්බන්ධයෙන් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා අද පාර්ලිමේන්තුවේදී අප්‍රසාදය පළ කළා.
ඒ ඝාතනයට ලක් කෙරුණු පාර්ලිමේන්තු මන්ත්‍රී අමරකීර්ති අතුකෝරළ මහතාගේ ශෝක යෝජනා විවාදයට එක්වෙමින් නවවෙනි පාර්ලිමේන්තුවේ දෙවෙනි සභාවාරය සඳහා පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාවේ තෙවැනි වාර්තාව මම ඉදිරිපත් කරමි. මෙහි තියෙන එක වැදගත් කාරණයක් ගැන වචනයක් කිව යුතුයි. විශේෂයෙන්ම සීමා සහිත ශ්‍රී ලංකන් ගුවන් සමාගම පිළිබඳව අපි කෝප් කමිටුව විසින් කරන ලද විමර්ශන මත ඉඳ මේ ගරු සභාවට වාර්තා කරන්නේ මේ රාජ්‍ය ව්‍යාපාරය අපේ රටේ රාජ්‍ය යාන්ත්‍රණයට බරපතල තත්ත්වයක් නැත්නම් මූල්‍යමය වශයෙන් බරපතල බරක් බවට පත් වී තිබෙනවා. ඒ බව මේ ගරු සභාව වෙත අප මේ වාර්තාව මගින් දැනුම් දෙන්න කැමැති. අපේ කමිටුවේ නිර්දේශය වන්නේ මේ ගරු සභාව මේ රාජ්‍ය ව්‍යාපාරයේ පිළිබඳව බරපතල ආකාරයෙන් කල්පනා කළ යුතු බවයි. මේ කෝපා කමිටුවේ වාර්තා අපි හැමදාම කරන්නේ පාර්ලිමේන්තුවේ දාලා විවාදයක් කරලා එතනින් අවසන් කරනවා. නමුත් විපක්ෂයේ ඉන්න අපි මම යෝජනා කෙරුවා මේ කෝපා කමිටුවේ යම් කිසි මුදල් අක්‍රමිකතාවයක් වෙලා තියෙනවා නම් වාම නීතිපතිට ඒ යොමු කරන්න කියලා. මම හිතන්නේ මම සභානායකතුමාට ස්තුතිවත් කරන්න ඒතුවත් පිළිගත්තා. ආයතනයටත් කෝප ආයතනයටත් පෙත් සංකාරක සභාව සම්බන්ධයෙන් ඇති බලතල වැඩි කිරීමටත් කර ඇගමැතිතුමත් එක්කත් මම කලින් සාකච්ඡා කරා බලතල වැඩි කිරීමටත් ඒ නැතිවන වාර්තාවල් ගැන කටයුතු කිරීමේදී පාර්ලිමේන්තුවට වගේම කොමිටියටත් අතිරේක බලතල ප්‍රමාණයක් ලැබෙනවා. ඒ වගේම නීතිපති වෙතද යැවීමට අපි එකඟතාවය පළ කරා. ඒ අනුව ඒ අදාළ සංශෝධනය ස්ථාවර නියෝග සඳහා ගරු කතානායකතුමා මීළඟ සභාවාරයේදී ඉදිරිපත් කරන ලෙස මට උපදෙස් දුන්නා කෙටුම්පතක සකස් කිරීමෙන් පසු. ඒ නිසා එය පාර්ලිමේන්තුවේ ජයග්‍රහණයක් ලෙස අපි දෙපාර්ශ්වයේම සියලු දෙනා සලකමු. ඕනෑම ආණ්ඩුවක ඇමතිවරු සීරුවෙන් ඉන්නේ කෝප් එකේ විපක්ෂයේ මන්ත්‍රීවරු ඉන්නවා විතරයි. දැන් අපි හිටපු කතානායක කඩු ජයසූරිය මහත්මයාට දීලා තියෙනවා මේ ඔක්කොම සකස් කරන්න. ඉතින් විපක්ෂෙත් ඔක්කොම සාකච්ඡා කළේ කෙටුම්පත ලැබුණාන් පස්සේ අපි නිව සාකච්ඡා කරන්න පුළුවන්. බොහොම ස්තුතියි. ගරු නියෝජන කතානායකතුමනි පොඩි නිවැරදි කිරීමක් ගරු චමින්ද මන්ත්‍රීතුමාගේ අදහසට ඇත්තටම කෝප් කමිටුවේ ස්ථාවර නියෝගවල ඒකේ සභාපතිකම ආණ්ඩු පක්ෂයටද විපක්ෂයටද කියලා නැහැ. නමුත් අපි එකඟ වෙනවා නම් සම්මතයක් විදියට ඒක විපක්ෂයට දෙනවයි කියලා ඒක වෙනම කාරණයක්. නමුත් එතුමා කියපු එකෙන් රටට වැරදි මතයක් යනවා. විපක්ෂයට තියෙන එකක් අපි අරන් තියනවායි කියලා. ඔය කතානායකතුමනි දැන් ඇත්තටම දැන් මේ සම්බන්ධයෙන් ඊයේත් කතා කරා. මේක ඇත්තටම විගඩමක්. අද අපි මෙතෙන්ට ඇවිල්ලා තියෙන ශෝක ප්‍රකාශ කරන්න. විඝාට අපි ඒක ආරම්භ කරමු. බොහොම ස්තුතියි ඔබතුමාට. කුරීර ඝාතකයන් විසින් අමානුෂික ලෙස හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ ඒ කුරිර ඝාතනයෙන් සදහට එතුමා අප අතරින් ඉවත් කරනු ලැබූ වියෝවය පිළිබඳ ශෝකය පළ කිරීමේ යෝජනාව මා මේ අවස්ථාවේදී ගරු සභාවට ඉදිරිපත් කරනවා. මේ කුරුර ඝාතනය ප්‍රජාතන්ත්‍රවාදී නව සමාජයක් යයි කියාගන්නා වෙස්මුණු කාර්යයන් විසින් කළ බව දැන් මුළු රටත් ලොවත් දන්නවා. අපේ සංස්කෘතිය ගමේ සුවඳ දෙන මන්ත්‍රීවරයෙක් ලෙස නොපැවකිලිව සභාවේ නැගී සිට ඒ ජනතාව වෙනුවෙන් කරුණු කීපට හැකි වුණු මන්ත්‍රීවරයාගේ ප්‍රාර්ථනාවන් ඉටු කරන්නට පුළුවන් වේ කියනට ඒකට අපි කැප වෙනවා. අපේ දිවංගත අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ ඒ අභාවයේ සිදු වුණු ඒ ම්ලේච්ඡ ක්‍රියාව අපි දකින්නේ මහජන නියෝජිතේ ඝාතනය කරපු ත්‍රස්ත ක්‍රියාවක් හැටියට. ඒ ත්‍රස්ත ක්‍රියාව පිටරේ හිලා දකින. ඒ වගේම එතුමා ඒ අභාවයට පත් වුණු ඒ දිනය අපි දකින්නේ අපේ රටේ කළු පැල්ලමක් ඇති කරපු දිනයක් හැටියට. අපි දකින්නේ එය ජාතික කළු දිනයක් හැටියට. ත්‍රස්තවාදය වගේම දේශප්‍රේමී ජනතා ව්‍යාපාරා කළු බලල්ලු වගේ සංවිධාන ගෙනා භීෂණය නිසා මේ සභාව නියෝජනය කළ මන්ත්‍රීවරු පාරේ ගියේ මරණ බය බව අපි දන්නවා. 2009 මැයි 18 වෙනිදාන් පස්සේ ත්‍රස්තවාදය මේ රටෙන් තුරන් කරලා මහමග මරණ බය නැතුව යන්න පුළුවන් රටක් අපි හැදුවා. මොකද අද තත්ත්වය වෙනස් වෙලා. අද අපි ගුණානුස්මරණය කරන අමරකීර්ති අතුකෝරළ මැතිතුමාගේ ඝාතනයත් එක්ක මේ සභාවේ ඉන්න බොහොම දෙනෙක් අද පාරට බහින්නේ ලොකු අවදානමකින්. ජනතාව අතරේ ආර්ථික අර්බුදය නිසා වේදනාව කලකිරීමක් තිබෙන බව ඇත්ත. මේ වගේ අර්බුදයකදී ජනතාව විරෝධතාවල යෙදෙන බවත් ඇත්ත. නමුත් ඒවා මිනිමරන්න තරම් දුරදිග යන්නේ ඒවා මෙහෙවන අය ඒ පිටුපසින් ඉන්න නිසා. ජනතාව තුළ තිබෙන කලකිරීම ප්‍රචණ්ඩත්වය කරා යොමු කරන දේශපාලන බලවේග රටේ මතුවලා තියෙනවා. අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමාගේ ඝාතනය සිද්ධ වෙන්නේ එම්බඳු මෙහෙවීමක් තිබුණු නිසායි කියලා මම විශ්වාස කරනවා. අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමා මහමග ඇඳුම් ගලවලා ගහලා මරලා පාරට ඇදලා දැම්ම විතරක් නොවේ එතුමාගේ දේහ එළියට ගන්නවත් ඉඩ දුන්නේ නැහැ. විතරක් නොවේ දේහ පාරේ පුලසන්නත් නියම කළා. අපිට මතකයි මේ නීති ගෙනාවේ 89 කාලේ. ඒකයි තමයි අමරකීර්ති අතුකෝරළ මන්ත්‍රීතුමාට
මරලා කරන්න හැදුවේ. මෙහෙම කරන්න අමරකීර්ති අතුගම මන්ත්‍රීතුමා කළ වරද මොකක්ද? එතුමා ඈත පොළොන්නරුවේ සාමාන්‍ය පවුලක වුණු නිසකද? තමන්ගේ පළාතේ ජනතාවට සේවය කළේකද? එහෙම නැත්නම් වෙන්නේ මොකද්ද? මේ අවස්ථාව මගේ රජයේ සියලු දෙනාගේ බලවත් ශෝකය අමරකීර්ති අතුගෝරාල මන්ත්‍රීතුමාගේ බිරිඳටත් පුතුණුවන්ට දුදරුවන්ට ඥාතීන්ට මේ වෙලාවේ ප්‍රකාශ කරනවා. අමරකීර්ති අතුගෝරාල මහත්මයා මම දැනගෙන හිටියේ ඉතා සුළු කාලයකට. එතුමා ආවේ 2020 මම ආවේ 2021 මං හිතන්නේ දේවතාවුන්ට මං එතුමා එක කතා කරලා තිබෙනවත් කියලා. මොකද එතුමා නිහඬ පුද්ගලයෙක්. සාමාන්‍යයෙන් කණ්ඩායමක ඉන්නවා නම් කතා නොකරන පුද්ගලයා තමයි අමරකීර්ති අතුගෝරාල මන්ත්‍රීතුමා. ඒ නිසා ඒ කෙටි සම්බන්ධයක් තිබුණත් අද එතුමාගේ ඒ ඝාතනය මේ එතුමාගේ පවුලට සීමා වුණ ප්‍රශ්නයක් විතරක් නෙමෙයි. ඒ ඝාතනය කියන්නේ පාර්ලිමේන්තුවට ගහපු පාරක් හැටියට. ඒ වගේම ඇයි මේක සිදු වුනේ? ඇයි එතුමා මෙතනින් පාරෙන් ඇදගෙන ගිහින් මෙහෙම මැරුවේ? පොලිස් නිලධාරියා මැරුවේ. කවුද ඒක කරේ? ඒ ගැන විභාග කරගෙන යන නිසා මම ඒ ගැන වැඩි කතා කරන්නට යන්නේ නැහැ. ඒත් මේ අවස්ථාවේදී අතුගෝරාල මියගිය අතුගෝරාල මන්ත්‍රීතුමා පමණක් නෙමෙයි අනික් අය ගැනත් කතා කරන්න තියෙනවා. මම විශේෂයෙන්ම උනන්දුවක් දැක්වේ කුමා වෙල්ගම මන්ත්‍රීතුමා. මම දැනගෙන හිටියා මගේ මිත්‍රයෙක්. ඇයි මෙතුමාට මේ සිද්ධිය වුනේ? ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාට ගෙදර යන්න කිව්ව පළවෙනි පුද්ගලයා. වෙන කවුරුවත් නෙමෙයි. එතුමාගේ ප්‍රසිද්ධ විරුද්ධවාදියා. එතුමා අරගෙන ගහනවා. මම දැන් ඒ කරුණ හොයාගෙන තියෙනවා. මොකද හෝමාගමේ අය ප්‍රදේශය එතන කරන්නේ නැහැ. ඒ අය තමයි එතුමා බේරගත්. පිටින් ආව පුද්ගලයා. කළා තියෙන අය හඳුනාගෙන යනවා දැන් පොලිසියේ. කීප දෙනෙක් අත්අඩංගු කරගෙන යනවා. ඒ සමහර අයගේ Facebook තියෙන බොරු ඒවා. මම හිතන්නේ මේ ගැන අපක්ෂපාතී පරීක්ෂණ කරන්න තිබෙනවා. මම විශේෂයෙන්ම පොදු රාජ්‍ය මණ්ඩල පාර්ලිමේන්තු සභාවේ මහලේකම්තුමාට ස්ටීවන් ට්විග්ට ලියලා තියෙනවා මේ ගැන ඇවිල්ලා ඔක්කොම විභාග කරන්න. ගෝල්ෆේස් සිද්ධියත් විභාග කරන්න. මතකයි ලක්ෂ්මන් කදිරගම මහත්මයා ඝාතනය කරද්දී අපි ඔක්කොම එකට නැකිලා ඒක විවේචනය කරා. ඒත් එතුමා විවේචනය කරපු අය ඉන්නවා. ඒ තමයි LTT සංවිධානයෙන් එතුමා විවේචනය කරා. ඒත් මේ සභාවේ අපේ සම්ප්‍රදාය එකට යන්න. ඉතින් මම දන්නවා මේ අවස්ථාවේදී අපේ විපක්ෂ නායකතුමා ඇතුළු මේ පක්ෂ මේ മന്ത്രിවරුත් ඔක්කොම දුන්න කනගාටුව ප්‍රකාශ කිරීම ඒත් එක മന്ത്രിවරයෙක් ඒක කරේ නැහැ. මේකට අනුබල දුන්නා. ඒකයි මම කනගාටුව. මම කියවන්නම් මැයි 20 වෙනිදා හැන්සාඩ් වාර්තාවේ ශාන්කියන් රාජපුත්‍රයන් රාසමාණික්ක මහතුමා කියන එක 20 වෙනි සංශෝෂණය වාගේ රටට අහිතකර දේවල් වලට ඡන්දෙ දුන්නේ නිසා තමයි ගෙවල් ගිනි තිබ්බේ. කුමා වේල්ගම මහතුමා බුත් කරේ නේ. ජනතාව පාවා දීම සහ ජනමතය පාවා දීම තමයි ඒගොල්ලන්ට ගුණේ කියන එක මතක තබා ගන්න. කොහොමද මේ පාර්ලිමේන්තුවේ මන්ත්‍රීයෙක් එහෙම කතා කරන්නේ? ලක්ෂ්මන් කදිරගම මහතුමා ඝාතනය කරද්දී එතුමා විවේචනය කළා කතා කරේ පිටින් කොටි සංවිධානය. දැන් මේක ඇතුලෙන් කරනවා. මොකද්ද මේකේ තේරුම? එහෙනම් මේ ගෙවල් ගිනි තියෙන එක එතුමා අනුමත කරනවද? මේ මරණ එක අනුමත කරනවද? වෙල්ගම මහතුමාට ගැහුව එක අනුමත කරනවද? මේ සභාවේ මට ඒක අහන්න තියෙනවා. පෙරටුගාමී ප්‍රජාතන්ත්‍රවාදී වැඩ කරන එකට කවුරුත් විරුද්ධ නැහැ. ඒකෙන් පිට කියන්නේ. ඉතින් මේකද මේ පාර්ලිමේන්තුවේ සිදුවෙන්නේ. මම ඔබතුමාට කියනවා එන පාර්ලිමේන්තු සතිය අවසන් වෙනකොට එතුමා කනගාටුව ප්‍රකාශ කළා මේක ඉල්ලාස් කරගත්තේ නැත්නම් කතානායකතුමාට ඒක විභාග කළා අදාළ කොමිටියට දාලා අපිට වාර්තාවක් දෙන්න කියලා මම කියනවා. මෙහෙම ඒවා මේ සභාවේ වෙන්න බෑ. මේ රාසමාණික්කම් මන්ත්‍රීතුමා කතාව කරද්දී සුමන්දෙන් මහත්මයා ඒ අල්ලපු ආසනේ හිටියේ. එතුමාගේ වගකීම තුනේ මේක නවත්තන්න. මම කතාව මේක කරන්නේ. මේ TNA මන්ත්‍රීතුරු කියන එකට රාසමාණික්කම් මන්ත්‍රීතුමා අහන්නේ නැහැ. මම TNA එකට විරුද්ධව කිසිම මේක කියන්නේ. ඒගොල්ලොත් මේ ගැන කනගාටු වුණා. මේක නවත්තන්න තිබුණා. නැවැත්තුවේ නෑ. දැන් මූලික අයිතිවාසිකම් ගැන ඉදිරිපත් වෙන එතුමා ඇයි මගේ මේ කතා කරන තියෙන මූලික අයිතිවාසිකම් නැති කරන්න හදන්නේ? ඒ නිසා ඇයි මේක සිදු වුනේ කියලා පාර්ලිමේන්තු කොමිටිය මම කැමතියි ඒ ගැනත් මට වාර්තාවක් ලබා දෙන්න. අපි ඒක කතා කරගමු මුළු සභාවෙම. ගෙදරදී පිටතදී එකම එක සමදියාවකට SLT මොබිටෙල් හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා පාර්ලිමේන්තු මන්ත්‍රීදුරෙන් ඉල්ලා අස්වීමත් සමග පුරප්පාඩු වූ ජාතික ලයිස්තු මන්ත්‍රීදුරයට ධම්මික පෙරේරා මහතා නම් කර තිබෙනවා. ඒ මහතාගේ නම මැතිවරණ කොමිසම වෙත බාර දුන් බවයි ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ පැවසුවේ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජාතික ලැයිස්තුවෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී ධූරයකට පත් වූ හිටපු අමාත්‍ය බැසිල් රාජපක්ෂ මහතා ඊයේ සිය මන්ත්‍රී ධූරයෙන් ඉල්ලා අසුණා. ඒත් සමගම හිස් වූ එම මන්ත්‍රී ධූරයට ප්‍රකට ව්‍යාපාරික ධම්මික පෙරේරා මහතාගේ නම මැතිවරණ කොමිසම වෙත බාර දීම අද සිදු කර තිබෙනවා. මේ අතර ධම්මික පෙරේරා මහතා ඔහුට අයත් සියලු සමාගම්වල අධ්‍යක්ෂ මණ්ඩල තනතුරු වලින් ඉල්ලා අස්වීමට තීරණය කර ඇති බවයි වාර්තා වන්නේ. මේ අතර නව අමාත්‍යාංශ දෙකක් සඳහා බලතල සහ කාර්යයන් දක්වමින් අතිවිශේෂ
විශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කර තිබෙනවා. තාක්ෂණ හා ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යාංශය සහ කාන්තා හා ළමා කටයුතු සහ සමාජ සවිබල කැන්වීමේ අමාත්‍යාංශය ලෙස අමාත්‍යාංශ දෙකක් දක්වමින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් මෙලෙස එම ගැසට් පත්‍රය නිකුත් කර තිබුණා. එමගින් ආරක්ෂක අමාත්‍යාංශය සතුව පැවති බලතල හා කර්තව්‍යයන් කිහිපයක් ඉවත් කර තිබෙනවා. ඒ අනුව ආගමන හා විගමන කටයුතු, විදුලි සංදේශ කටයුතු නියාමනය, තොරතුරු තාක්ෂණ පහසුකම් සැපීම, සයිබර් ආරක්ෂණය, පුද්ගලයන් ලියාපදිංචි කිරීම, ආයෝජන ප්‍රවර්ධනය, ආර්ථික සංවර්ධන කලාප ප්‍රවර්ධනය ආදිය ආරක්ෂණ අමාත්‍යාංශයේ විෂයපතෙන් ඉවත් වුණා. ඒ අනුව ආගමන හා විගමන කටයුතු, විදුලි සංදේශ කටයුතු නියාමනය, තොරතුරු තාක්ෂණ පහසුකම් සැපීම, සයිබර් ආරක්ෂණය, පුද්ගලයන් ලියාපදිංචි කිරීම, ආයෝජන ප්‍රවර්ධනය, ආර්ථික සංවර්ධන කලාප ප්‍රවර්ධනය ආදිය ආරක්ෂක අමාත්‍යාංශයේ විෂයපතෙන් ඉවත් වුණා. ඉවත් කළ බලතල හා කර්තව්‍යයන් ක්‍රියාත්මක කිරීමට බලය පැවරී ඇත්තේ තාක්ෂණ හා ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යාංශය වෙතටයි. ප්‍රෝණික ප්‍රකාශයෙන් කෙටි විරාමයක් දැන්. මගේ ආරක්ෂණය ඇතිවන ආකාරයට පොදු ප්‍රවාහන සේවා වඩා විධිමත්ව හා ගුණාත්මකව පවත්වාගෙන යාමේ අවශ්‍යතාවය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පෙන්වා දුන්නා. ජනාධිපතිවරයා මේ බව සඳහන් කළේ කොටුව ජනාධිපති මන්දිරයේ පැවති සාකච්ඡාවකදී. ප්‍රවාහන හා මහාමාර්ග අමාත්‍යාංශයේ ප්‍රගති සමාලෝචනය පිළිබඳව කොළඹ කොටුව ජනාධිපති මන්දිරයේදී ඊයේ පස්වරුවේ විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා. තෙල් මිල ඉහළ යාම හේතුවෙන් ජනතාව දැඩි අපහසුතාවයට පත්ව තිබෙනවා. ඒ සමගම පොදු ප්‍රවාහනය සඳහා වැඩි ඉල්ලුමක් පවතින බවත් ඊට පහසුකම් සැලසීමෙන් ජනතාවට සහනයක් සැලසෙන බවත් මෙහිදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කළා. මිනිසුන්ව පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් වලට යොමු කරන එක තමයි හොඳ. ඒක කරන්න නම් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකේ ක්වොලිටි එක වැඩි කරන්න ඕන. බස් එකේ ආවනම් අර කාර් එක ආපු කම්ෆර්ටබල් විදියටම ඔෆිස් එකට යන්න පුළුවන් වෙන්නේ. එහෙම යවෙන්නේ නැත්නම් එතකොට කාර් එක තියෙන එෆෝඩ් කරන්න පුළුවන් කෙනා කාර් එකෙන්ම යූස් කොච්චර පාක් ඇන්ඩ් රයිඩ් කරන්න කිව්වත් ඒක වෙන්නේ නැහැ. ඒ ක්වොලිටි එක අපිට ට්‍රාන්ස්පෝර්ට් එකේ දෙන්න බැරි නම්. මෙහිදී දුම්රිය හා බස් රථ සඳහා අඛණ්ඩව තෙල් සැපීමේ ක්‍රමවත් වැඩපිළිවෙලක අවශ්‍යතාවය දීර්ඝව සාකච්ඡාවට ලක් කෙරුණා. ගමනාගමන මණ්ඩලයට අයත් ඉන්ධනහල් මගින් රාත්‍රී කාලයේ පෞද්ගලික බස් රථ ධාවනය සඳහා ඉන්ධන සැපීමට පියවර ගැනීමටද තීරණය කර තිබුණා. පාක් ඇන්ඩ් ඩ්‍රයිව් ක්‍රමය ව්‍යාප්ත කිරීමටත් ඒ සඳහා රථ වාහන ගල් කිරීමේදී අය කරන ගාස්තු අඩු කිරීමට තීරණය කෙරුණා. තෝරාගත් දුම්රිය ස්ථාන ආසන්නයේ රථ වාහන ගල් කිරීමේ පහසුකම් සැලසීමේ හැකියාව සොයා බලන ලෙසද මෙහිදී ජනාධිපතිවරයා උපදෙස් ලබා දී තිබෙනවා. ලංගම සහ පෞද්ගලික බස් රථ ධාවනය සඳහා දැනට ක්‍රියාත්මක ඒකාබද්ධ කාලසටහන් ක්‍රමය කෙටි ධාවනය සඳහා යොදා ගැනීමටත් යෝජනා කෙරෙනු අතර කාර්යාල සේවය ඉලක්ක කරගනිමින් නව දුම්රිය ගමන්වාර ඇරඹීමට සහ දැනට ධාවනය කෙරෙන දුම්රිය සඳහා බැඳිරි සංඛ්‍යාව වැඩි කිරීමටත් පියවර ගැනෙනවා. ලංගම සේවක වැටුප් ගැටලුව විසඳීමට එකඟතාවය පළ වූ අතර ඊට අදාළ කැබිනට් පත්‍රිකාව නුදුරේදීම ඉදිරිපත් කිරීමටද තීරණය කෙරුණා. දුම්රිය දෙපාර්තමේන්තුව සතු රක්ෂිත ඉඩම් ආහාර භෝග වගාව සඳහා වසරක කාලයකට බදු දීමට සැලසුම් කර තිබෙන අතර ප්‍රාදේශීය ලේකම් කාර්යාල මගින් ගොවි සමිතිය සඳහා ඉතා සුළු බදු මුදලක් යටතේ අදාළ ඉඩම් ලබා දීමට සැලසුම් කර ඇති බවයි මෙහිදී අමාත්‍ය බදුල ගුණවර්ධන මහතා පැවසුවේ. අදත් ගෘහස්ත ගෑස් සිලින්ඩර බෙදා හැරීමක් සිදු නොවන බව ලිට්‍රෝ සමාගම පවසනවා. මේ අතර ලිට්‍රෝ සභාපති විජිත හේරත් මහතා අද සිට ක්‍රියාත්මක වන පරිදි දොරෙන් ඉවත්වීමට තීරණය කර තිබෙනවා. අදත් ගෘහස්ත ගෑස් සිලින්ඩර බෙදා හැරීමක් සිදු නොවන බවත් ඒ හේතුවෙන් ගෑස් පෝලිම් වල රැඳී නොසිටින ලෙසත් ලිට්‍රෝ සමාගම මහජනතාවගෙන් ඉල්ලීමක් කර තිබෙනවා. කෙසේ නමුත් අදත් දිවයිනේ ප්‍රදේශ රැසකම දිගු ගෑස් පෝලිම් දැකගත හැකි වුණා. මෙරටට ගෑස් සපයනු ලබන ඕමාන සමාගමට වඩා අඩු මිලට ගෑස් ලබා දීමට නව සැපයුම්කරුවෙකු ලෙස තෝරා ගැනුණු තායිලන්තයේ සියාම් සමාගම ඇමරිකානු ඩොලර් මිලියන 37.5ක බැදුම් කරයක් ඉල්ලා තිබෙනවා. මුදල් සපයා ගැනීම සම්බන්ධයෙන් මතුව ඇති ගැටලු කාරී තත්ත්වයේ හේතුවෙන් එම සමාගම සමග තවමත් ගිවිසුම්ගත වීමට නොහැකි වී ඇති බවයි ලිට්‍රෝ සමාගම සඳහන් කළේ. අදත් පැය 2යි විනාඩි 15ක විදුලි කපාදුවක් දිවෙනු පුරා සිදු කෙරෙනු අතර සතියන්තයේ පැයක කාලයක් විදුලිය කපාදු කරන බවයි විදුලි බල මණ්ඩලය පැවසුවේ. මේ අතර ඉන්ධන පිරවුම්හල් අසල දිගු පෝලිම් තවදුරටත් දැකගත හැකි අතර ඇතැම් ඉන්ධන පිරවුම්හල් ඉන්ධන නොලැබීම හේතුවෙන් වසා දමා තිබෙනවා. විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර මහතාගේ ප්‍රධානත්වයෙන් බලශක්ති අමාත්‍යාංශ ශ්‍රවණාගාරයේදී අද මාධ්‍ය හමුවක් කැඳවා තිබුණා. වසර 9ක් පුරා
සංශෝධන කිරීමට විවිධ අවස්ථාවලදී යෝජනා කරන ලද විදුලි බල පනත 2009 විදුලි බල පනත සංශෝධනය කිරීම සඳහා රජය හැටියට අපි යෝජනාවක් ඉදිරිපත් කරා. ඒ ඊයේ දවසේ සංශෝධන රහිතව සම්මත කර ගැනීම සඳහා අපිට අවස්ථාව ලැබුණා. ඒ සඳහා පළමුවෙන්ම මම එම පනත සම්මත කර ගැනීම සඳහා ඒ සඳහා අපිට ඒ අවශ්‍ය නායකත්වය ලබා දීපු අතිගරු ජනාධිපතිතුමාට ඒ වගේම අග්‍රාමාත්‍යතුමාට හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා ඇතුළු පාර්ලිමේන්තුව නියෝජනය කරන මේ වෙනුවෙන් සහාය ලබා දීපු විශේෂයෙන්ම ආණ්ඩුව නියෝජනය කරන සියලුම සහෝදර දේශපාලන පක්ෂවල නායකයන් ඇතුළු එම මහජන නියෝජිතයන්ට ඒ වගේම මේ අවස්ථාවේ ස්වාධීනව විපක්ෂයේ අසුන්ගෙන සිටින දේශපාලන පක්ෂවල නියෝජිතයනුත් මේ අවස්ථාවේ ඒ අවශ්‍ය සහයෝගය ලබා දුන්නා. එම පිරිස් වලට ඒ වගේම මෙම පනත ගෙනෙන අවස්ථාවේ ඡන්දය දීමෙන් වැළකී සිටිමින් විරෝධය පළ නොකළ සභාගර්භයෙන් බැහැරව ගිය විශේෂම ද්‍රවිඩ සන්ධානය ගත්තම සියලුම മന്ത്രിවරු මේ ඡන්දය විමසන අවස්ථාවේ පාර්ලිමේන්තුවේ සිටියේ නැහැ. ඒ වගේම සමගි ජන බලවේගෙත් മന്ത്രിවරු විශාල ප්‍රමාණයක් මට දුරකථනොත් අද උදේත් කතා කරා, ඊයේ දවසෙත් කතා කරා. උන් බොහෝ දෙනෙක් ඡන්දය දීමෙන් වැළකීලා සිටිනවා කියන එක තමයි කිව්වේ. නමුත් ඔවුන් මේ පනත ගෙන යා යුතුයි කියන එක තමයි දිගින් දිගටම මත පළ කරේ. ඒ වගේම ප්‍රවෘත්ති ප්‍රකාශයෙන් නැවතත් කෙටි විරාමයක්. පවතින දේශපාලන තත්ත්වය සම්බන්ධයෙන් පළමු අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. රටක දියුණුවට ආහාර සුරක්ෂිතතාවය අත්‍යවශ්‍යයි. මේක අද ඊයේ නෙමෙයි. ඈත අතීතයේ රජවරු යුද්ධ කරන්න ඉස්සෙල්ලා ආහාර වලින් සුරක්ෂිත වුණා. අවාසනාවකට වගේ මෑත කාලයේදී බොහෝ දෙනෙක් මේක තේරුම් ගත්තේ නැහැ. ඒ හින්දා අපේ කෘෂිකර්මය සම්පූර්ණයෙන්ම වලපල්ලට. අපිට අද කෘෂිකර්මය අපේ තියෙන කෘෂිකර්මය දේශීය කෘෂිකර්මයක් නෑ. අපිට තියෙන විදේශීය කෘෂිකර්මය. පිට රටවල් වල ඇටපැල ගෙනල්ලා, පිට රටවල් වල පෝර ගෙනල්ලා, පිට රටවල් වල පලිබෝධනාශක ගෙනල්ලා. මේ පිට රට ගොවියව නඩත්තු කරන කෘෂිකර්මයක් අපේ තියෙන්නේ. අන්න ඒකෙන් මිදිලා අපි අලුත් වැඩපිළිවෙලකට එන්න ඕනේ ආහාර සුරක්ෂිතතාවය පිළිබඳව. ඒ වැඩපිළිවෙල තුළ ඔබ ඔය කියන පෝර වර්ග හැදෙන්නත් ඕනේ. ඒ විතරක් නෙමෙයි. කෘෂිකර්මයට අදාළ කර්මාන්ත වෙන්නත් ඕන. හැම තැනකම එකට එකතු වෙච්ච වැඩපිළිවෙලක් තුළ තමයි ආහාර සුරක්ෂිතතාවය පිළිබඳ වැඩපිළිවෙල සාර්ථක වෙන්නේ. එහෙම නැත්නම් ඊශ්‍රායල් රට හදනකොට ලෝක යුද්ධ දෙකෙන් පස්සේ ඒ රටේ කිසිම සම්පතක් තිබෙන්නේ නැහැ. ඒ යදෝ ජාතිකයෝ අවුරුදු ගාණක් પરම්පරා ගාණක් දුක් විඳා. දුක් විඳලා තමයි ඊශ්‍රායල් රට හදාගත්තේ. කිසිම සම්පතක් තිබෙන්නේ. හැබැයි අද ලෝකයේ පිළිගන්න කෘෂිකර්ම වැඩපිළිවෙලක් තමයි ඊශ්‍රායලට තියෙන්නේ. ඉතින් ඒ වගේ රටවල් අපිට ඒ උදව් ලබා ගන්න අපි කතා කරන්න ඕනේ. මේ දේ වෙලා තියෙන ලංකාවට. අපිට මුදල් නැහැ. අපි බංකොලොත් වෙලා අපේ මිනිස්සු දැන් සහගින්නට මුහුණ දෙන්න යන්නේ. බඩගින්නක් අනිවාර්යෙන් එනවා. මිනිස්සු දරුවන් මන්ද පෝෂණයට ලක් වෙන්න පුළුවන්. කන්න නැතුව මිනිස්සු මැරෙන්න පුළුවන් මේ රට. අපි කිව්වට ගම්වල කොස් ගෙඩිය කඩාගෙන අඹ ගෙඩියක් කඩාගෙන ජීවත් වෙන්න පුළුවන් කිව්වට යථාර්ථය ඒක නෙවෙයි. යථාර්ථය ඒක නෙවෙයි. ලබන සඳුදා රජයේ සහ රජයේ අනුමත සියලුම පෞද්ගලික පාසල් සඳහා නිවාඩු ලබා දී තිබෙනවා. මේ අතර රජයේ කාර්යාල සඳහාද ලබන සඳුදා විශේෂ නිවාඩු දිනයක් ලෙසට ප්‍රකාශයට පත් කර තිබෙනවා. ඒ පවතින ප්‍රවාහන අපහසුතා සහ විදුලි අර්බුදය හේතු කොටගෙනයි. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන්. මේ දිනවල කිසියම් පුද්ගලයෙකුට උණ ඇඟපත වේදනාව වැනි රෝග ලක්ෂණ පවතින්නේ නම් වහාම වෛද්‍ය උපදෙස් ලබා ගත යුතු බව ජාතික බෝවන රෝග මධ්‍යස්ථානයේ කායික රෝග විශේෂඥ වෛද්‍ය ආනන්ද විජේවික්‍රම මහතා පවසනවා. උණ හෝ ඇඟපත වේදනාව ඇතනම් පැරසිටමෝල් හැර අනිකුත් වේදනානාශක ලබා නොගන්නා ලෙසත් ඉක්මනින් රුධිර පරීක්ෂාවක් සිදු කර ගන්නා ලෙසත් වෛද්‍යවරයා ජනතාවගෙන් ඉල්ලා සිටියා. මෙරට ඩෙංගු රෝග ව්‍යාප්තිය ඉහළ ගොස් ඇති අතර ගත වූ දින 6 තුළ පමණ ඩෙංගු රෝගීන් 2500කට ආසන්න පිරිසක් හඳුනාගෙන තිබෙනවා. බස්නාහිර පළාත තුළ ඩෙංගු රෝගය පැතිර යාම අවම කිරීමට මේ මාස 15 වෙනිදා සිට 21 වෙනිදා දක්වා විශේෂ ඩෙංගු මර්ධන සතියක්ද නම් කර තිබෙනවා.
සිංගප්පූරුවේ සිටින ශ්‍රී ලාංකිකයින්ට ඉහළ රැකියා අවස්ථා ප්‍රමාණයක් ලබා ගැනීම සඳහා සිංගප්පූරු රජයේ සහාය ලබා දෙන ලෙස විදේශ අමාත්‍ය ජී.එල්. පීරිස් මහතා සිංගප්පූරු රජයෙන් ඉල්ලීමක් කර තිබෙනවා. තවද අරමුදල් සැපයීම, ඍජු විදේශ ආයෝජන ඉහළ නැංවීම සහ සිංගප්පූරුව වෙත කෙරෙන ශ්‍රී ලංකාවේ අපනයන සඳහා පවත්නා අවස්ථා ඉහළ නැංවීම සම්බන්ධයෙන් අමාත්‍යවරයා සිංගප්පූරු රජයේ සහාය ඉල්ලා තිබුණා. විදේශ කටයුතු අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා සිංගප්පූරු රජයෙන් මෙම ඉල්ලීම සිදු කර ඇත්තේ ඒ රට දෙදින නිල සංචාරයක නිරත මේ වන විට සෞඛ්‍ය සේවකයන් සහ විශේෂයෙන් හෙද සේවකයන් සිංගප්පූරුවේ සේවය සඳහා යෙදවීම සම්බන්ධයෙන් දෙරටම සමීපව කටයුතු කරමින් සිටින බව අමාත්‍යවරයාගේ සංචාරයට අදාළව විදේශ කටයුතු අමාත්‍යාංශය නිකුත් කළ නිවේදනයේ සඳහන් වනවා. හිමිකරුවන් ඉවත් කර නොගා කොළඹ වරායේ තිබූ ඇපල් තුගයක් දෙහිවල සත්වෝද්‍යානයට ලබා දීම වරාය නාවික හා ගුවන් සේවා අමාත්‍ය නිමල් සිරිපාල ද සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් අද සිදු කෙරුණා. කොළඹ ජාත්‍යන්තර මහලුම් පර්යන්තයට පැමිණ තිබූ මෙම ඇපල් කන්ටේනරය පසුගිය පෙබරවාරි මාසයේ චීනයෙන් මෙරටට ආනයනය කර තිබෙනවා. එය මේ දක්වා ආනයනකරුවන් ඉවත් කර නොගැනීම පිළිබඳ තමන්ට වාර්තා වූ පසු ඒ පිළිබඳ සොයා බලා වරාය රේගුව සහ අදාළ ආයතන සමග සාකච්ඡා කර මෙම ඇපල් තුගය සත්වෝද්‍යානයට ලබා දීමට පියවරගත් බවයි අමාත්‍යවරයා පැවසුවේ. අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩලය ඉසුරුපාය අධ්‍යාපන අමාත්‍යාංශයේ ඉදිරිපිට පැවැත් වූ විරෝධතාවය විසිරුවා හැරීමට පොලිසිය කඳුළු ගෑස් ප්‍රහාර එල්ල කළා. අන්තර් විශ්වවිද්‍යාලීය ශිෂ්‍ය බල මණ්ඩලය මෙම විරෝධතාවය පවත්වනු ලබන්නේ ඉල්ලීම් දෙකක් මුල් කරගනිමින් ඒ රුහුණු සහ කැලණිය විශ්වවිද්‍යාලවල සිදු කරන මර්ධනය නවත්වන ලෙස සහ අසාධාරණ ලෙස ලබා දුන් ශිෂ්‍යභාවය අහෝසි කිරීම වහා ඉවත් කරන ලෙස ඉල්ලමිනුයි. හිටපු අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු පිරිසකට එරෙහිව ගොනු කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම සලකා බැලීම සඳහා ජූලි 4 වෙනිදා කැඳවන ලෙස ශ්‍රේෂ්ඨාධිකරණය අද නියෝග කළා. අගවිනිසුරු ජයන්ත ජයසූරිය, වුවනිකාලු විහාරේ, ප්‍රියන්ත ජයවර්ධන, විජිත් බලල්ගොඩ සහ LTD දෙහිදෙණිය යන මහත්වරුන්ගෙන් සමන්විත පංච පුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල ඉදිරියේ අදේම පෙත්සම කැඳවූ අවස්ථාවේදී මෙම නියෝගය ලබා දී තිබුණේ. ආචාර්ය මහින් මෙන්ඩිස් ඇතුළු කොළඹ විවෘත විශ්වවිද්‍යාලයේ කතිකාචාර්යවරුන් තිදෙනෙකු විසින් පෙත්සම ඉදිරිපත් කර තිබුණා. පෙත්සම්කරුවන් කියා සිටින්නේ වත්මන් රජය මෙරට පාලන බලය අත්පත් කරගන්නා විට ශ්‍රී ලංකා මහ බැංකුව සතුව ඇමරිකානු ඩොලර් බිලියන 7.6කට අධික විදේශ සංචිත පැවති බවයි. එසේ වුවද වත්මන් රජය අනුගමනය කළ අදූරදර්ශී ආර්ථික ක්‍රියාකාරකම් සහ සිය හිතවතුන්ට පිරිනමන ලද බදු සහන ඇතුළු විවිධ අදූරදර්ශී ආර්ථික ක්‍රියාපිළිවෙත් නිසා වර්තමානයේ මෙරට ආර්ථිකය බරපතල අර්බුදයකට ලක් වී තිබෙන බවද පෙත්සමෙන් සඳහන් වුණා. හිටපු රාජ්‍ය ඇමතිනි විජයකලා මහේශ්වරන් මහත්මිය සම්බන්ධයෙන් ගත යුතු ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳව නීතිපතිවරයාගෙන් උපදෙස් මේ දක්වා ලැබී නොමැති බව කොළඹ අපරාධ කොට්ටාශය අද අධිකරණයට දැනුම් දුන්නා. ඒ 2016 වසරේ යාපනයේ පැවති ප්‍රසිද්ධ රැස්වීමකදී කොටි සංවිධානය යලි නගා සිටවිය යුතු බවට ප්‍රකාශයක් සිදු කළේ යයි සිද්ධිය සම්බන්ධයෙන් පැමිණිල්ල අද කොළඹ අතිරේක මහේස්ත්‍රාත් හර්ෂණ කැකුලවල මහතා ඉදිරියේ කැඳවනු ලැබූ අවස්ථාවේදී එහිදී අපබඳු මුදාහැර සිටින සැකකාර විජයකලා මහේශ්වරන් මහත්මියද අධිකරණයේ පෙනී සිටියා. විමර්ශන සිදු කළ කොළඹ අපරාධ කොට්ටාශය දන්වා සිටියේ මෙම සිද්ධිය සම්බන්ධයෙන් සිදු කළ පරීක්ෂණවල උද්ෘත නීතිපතිවරයා වෙත යොමු කර ඇති නමුත් නීතිපති උපදෙස් මෙතෙක් ලැබී නොමැති බවයි. ඉදිරිපත් වූ කරුණු සලකා බැලූ අතිරේක මහේස්ත්‍රාත්වරයා ඔක්තෝබර් මාස 28 වෙනිදා නඩුව යලි කැඳවන ලෙස නියෝග කළා. කෙටි විරාමයකින් අනතුරුව තවත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. දැන් අවධානය ව්‍යාපාරික පුවත් වෙත. කොළඹ කොටස් වෙළඳපොළ ඊයේ දිනේ ඉහළ යාමක් පෙන්නුම් කළ අතර ඒකක 108.44කින් ඉහළ ගියා. සියලු කොටස් මිල දර්ශකය 7881.13ක් ලෙස සටහන් වුණා. දෛනික පිරිවැටුප මිලියන 917.2යි. රට තුළ පවතින තත්ත්වය හමුවේ මෙම වසරේ ජනවාරි මාසයට සාපේක්ෂව මැයි මාසයේ මෙරටට පැමිණි සංචාරකයන්ගේ විශාල අඩුවීමක් වාර්තා වී ඇති බව හෝටල් සේවක මධ්‍යස්ථානය පවසනවා. ඊයේ පැවති මාධ්‍ය හමුවකදී එම මධ්‍යස්ථානය කියා සිටියේ පසුගිය ජනවාරි මාසයේ 82322ක් ලෙස සටහන් වූ මෙරටට පැමිණි සංචාරකයන් සංඛ්‍යාව පසුගිය මාසයේදී 30207ක් දක්වා අඩු වී ඇති බවයි. එම තත්ත්වය සමග සංචාරක සහ හෝටල් ශ්‍රේෂ්ඨවල 6 ලක්ෂයකට අධික ඍජු සහ වක්‍ර රැකියා රැසකට බලපෑම් එල්ල වී ඇති බව ඔවුන් පෙන්වා දුන්නා. හෝටල් සේවක මධ්‍යස්ථානය සඳහන් කරන දත්ත අනුව මෙරටට වැඩිම සංචාරකයන් පිරිසක් පැමිණෙන්නේ ඉන්දියාවෙන්. එංගලන්තයෙන් දෙවන ස්ථානයට වැඩිම සංචාරකයන් පිරිසක් පැමිණෙන අතර එහි තුන්වන ස්ථානයේ පසුවන්නේ රුසියාවයි. ලෝවට අතුරුතුරුත් සමගින් දැන් විදේශ පුවත්.
රුසියාව කළු මුහුද ආශ්‍රිතව යුක්‍රේනයට අයත් වරාය සැපයුම් අවහිර කිරීම හේතුවෙන් ලෝකය භයානක ආහාර අර්බුදයක අභියස සිටින බව යුක්‍රේන ජනාධිපති වොලොදිමීර් සෙලෙන්ස්කී ප්‍රකාශ කළා. ඔහු කියා සිටියේ රුසියාවේ ක්‍රියාකලාපය හේතුවෙන් යුක්‍රේනයේ මිලියන සංඛ්‍යාත ජනතාවක් කුසගින්නට පත්වීමේ අවදානමක් පවතින බවයි. රුසියාව යුක්‍රේනයේ වෙරළ තීරයේ විශාල කොටසක් අත්පත් කරගෙන ඇති අතර තිරිඟු, බඩ ඉරිඟු, එළවලු තෙල් ඇතුළු අපනයනයන්ටද දැඩි බාධාවක් එල්ලවීම හේතුවෙන් ලෝක හමුවමු යළිත් අපගේ මේලක ප්‍රවෘත්ති ප්‍රකාශයෙන්.